එක්තරා කොන්ත්‍රාත්කරුවෙකු හා උතුරුමැද පළාත් මාර්ග සංවර්ධන අධිකාරිය අතර ඇතිකර ගැනුණු ගිවිසුමක විධිවිධානවලට පටහැනිව යමින් රුපියල් කෝටි 120ක මුදලක් අදාළ කොන්ත්‍රාත්කරුට ගෙවන ලෙස එල්ලවන දේශපාලන බලපෑම් නොතකා ගිවිසුම ප්‍රකාරව කටයුතු කිරීමට ප්‍රශ්නගත අධිකාරිය තීරණය කර තිබෙනවා. අදාළ ගෙවීම සම්බන්ධයෙන් විමර්ශන මුල්වරට අනාවරණය කළේ 2017 වසරේ ජූලි මාසයේදී. ප්‍රශ්නගත ගෙවීම අනුරාධපුරයේ මාර්ග පිළිසකර ව්‍යාපෘති කිහිපයක් හා සම්බන්ධයි. කොන්ත්‍රාත්කරුවෙම පිළිසකර ව්‍යාපෘති නිමා කළ බව දන්වා 2016 වසරේදී රුපියල් මිලියන 1247ක මුදලක් ඉල්ලා සිටියද අධිකාරිය ගෙවන්නේ රුපියල් මිලියන 47ක් පමණයි. ඒ පෙරාදෙණිය විශ්වවිද්‍යාලය විසින් ප්‍රශ්නගත පිළිසකර ව්‍යාපෘති සම්බන්ධයෙන් සිදු කළ පරීක්ෂණයක නිර්දේශ පදනම් කර ගනිමින් කොන්ත්‍රාත්කරුට ඉතිරි රුපියල් මිලියන 1200 ගෙවිය යුතු බවට 2017 වසරේදී තීරකවරයෙකු නිර්දේශ කළද පළාත් මාර්ග සංවර්ධන අධිකාරියේ වැඩ බැලූ සාමාන්‍ය අධිකාරිවරයා කොන්ත්‍රාත් ගිවිසුම අනුව යමින් තීරකවරයාගේ නිර්දේශයේද ප්‍රතික්ෂේප කරනවා. මෙම ප්‍රතික්ෂේප කිරීම කළ තැනැත්තාට පෙර ප්‍රශ්නගත සාමාන්‍ය අධිකාරී දුරේ දරු දෙදෙනෙකුම කල්තියා විශ්‍රාම ගැන්වීමට එවක පළාත් ප්‍රධාන අමාත්‍යවරයා වග බලා ගන්නේ එම දෙදෙනාද ගෙවීම් ප්‍රතික්ෂේප කළ බැවිනුයි. ඔවුන් තුන්දෙනා පමණක් නොව ඔවුන්ගේ ඇවෑමෙන් වැඩ බලන පදනම මත අදාළ සාමාන්‍ය අධිකාරී දුරේ දරූ තවත් දෙදෙනෙකුද ප්‍රශ්නගත ගෙවීම් ප්‍රතික්ෂේප කරනවා. අද වන විට එම තනතුර දරන තැනැත්තාද අදාළ ගෙවීමෙන් වැළකී සිටීමට තීරණය කර තිබෙනවා. සාමාන්‍ය අධිකාරීවරයෙක් ගන්න ගත්ත තීරණයකට මට එරෙහිව කතා කිරීමේ අයිතියක් නෑ. මොකද මම දැන්ට වැඩ බලන සාමාන්‍ය අධිකාරී තීරකවරයා ප්‍රතික්ෂේප කිරීමේ අයිතිය තියෙනවා. එතන යම්කිසි නීතියනුකූලව රාමුවක් තියෙනවා. කොන්ත්‍රාත් පාර්ශවයත් අධිකාරියත් ගිවිසුමක් අත්සන් කරලා තියෙනවා. ඒ ගිවිසුමානුකූලව දැන් ඇජුකේටගෙන් මේ එහාට ගිය ආබිට්‍රේෂන් යන තත්ත්වයට දැන් පත් වෙලා තියෙනවා. ඉතින් එතනින් ආබිට්‍රේෂන් ගිහින් ඊට පස්සේ උසාවිය මගින් මේක බේරුම් කරණයක් කරගැනීමේ කොන්ත්‍රාත් පාර්ශවයට හැකියාව තියෙන ඒ ඔස්සේ ගිහින් මට නියෝගයක් අයවොත් මිසක්කා නැතුව මම මේක කිසිම ගෙවීමක් කරන්න මම එහෙම ගෙවීමක් කරන්න සූදානම් නැහැ. විමර්ශන මේ ගැටලුව ඉකුත් සැප්තැම්බර් මාසයේදී නැවත ඉස්මතු කළේ රුපියල් කෝටි 120ක ගෙවීම කිරීම සඳහා නැවතත් පිඹුරුපත් සැකසෙමින් තිබෙන බැවිනුයි. කොන්ත්‍රාත් ගිවිසුමට පටහැනි ලෙස අදාළ ගෙවීම සිදු කිරීම සඳහා ත්‍රිපුද්ගල කමිටුවක් පත් කිරීම එහිදී ඉස්මතු කෙරුණු ප්‍රමුඛ කාරණාවක්. ඒ ත්‍රිපුද්ගල කමිටුව ගැන මට මාව දැනුවත් නැහැ. නමුත් මම දන්න තරමින් නිර්දේශයක් ගන්න ඔබ්සර්වේෂන් ගන්න පුළුවන් ඕන කෙනෙක්ගෙන්. නමුත් තීරණය ගැනීම තවත් දෙයක්. මම දන්න තරමින් ගන්න බෑ. කොන්ත්‍රාත් කරුවෙකුගේ මනදුල සපුරාලීම පිණිසපත් කෙරුණු ඊනියා ත්‍රිපුද්ගල කමිටුවේ නිර්දේශ තබා නිරීක්ෂණ හෝ සලකා බැලිය හැකිද බැලිය යුතුද උතුරුමැද පළාත් ආණ්ඩුකාරතුමනි මේ ඔබේ අවධානය පිණිසයි.